සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනාම ඔයාලම එකතු වෙලා ඉන්නේ Milinda Academy YouTube channel එකේ අලුත්ම වීඩියෝත් එක්ක. ඉතින් ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවේ. ඉතින් මේ අවුරුද්දේ අන්තිම වීඩියෝ එක මම මේ විදිහට අද පටන් ගන්නවා. ඉතින් අද මේ වීඩියෝෙන් ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ 2024 නව වසරට ඔයාලගේ ෆොටෝ එකක් දාලා කොහොමද කැලෙන්ඩර් එකක් ලේසියෙන්ම හදාගන්නේ කියලා තමයි ඉතින් අද වීඩියෝෙන් කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් 2023 වසරේ අවසන් වෙලා තව එක දවසයි තියෙන්නේ. ඉතින් 2024 වසර ඔයාලා හැම දිනාටම සුබම සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි. මේ ගෙවී යන්නා වූ 2023 වසරේදී අවසාන වීඩියෝ එක වශයෙන් අද මේ වීඩියෝ එක කරන්න හේතුවේ ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මේ අවුරුද්දේ ඉවර වෙන්න ළඟයි. ඉතින් ලබන අවුරුද්දට කැලෙන්ඩර් එකක් හදන්නේ නැද්ද කියලා. ඉතින් මම මේ දවස්වල විභාග කටයුතු හින්දා තමයි මේ channel එකේ වීඩියෝ දාන්නේ නැත්තේ. ඉතින් ලබන අවුරුද්දේ ඉඳන් දිගටම ඉස්සර වගේ වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම පහළින් එන notification bell icon එකත් එලෝ කියලා දාලා තියාගන්න. ඒකෝර තමයි මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව අද යන් අපේ වීඩියෝ එකට. හොඳයි යාළුවනේ, අද මේ කැලෙන්ඩර් එක හදන්න ඔයාලට ඉස්සෙල්ලාම පොඩි app එකක් download කරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ phone එකේ තියෙන app store එක හරි play store එක හරි මෙන්න මේ විදිහට open කරගන්න. ඉතින් open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා උඩින් තියෙනවා search bar එක. ඉතින් අන්නේ search bar එක මෙන්න මේ විදිහට ඔයාලා touch කරගන්න. ඉතින් එහෙම touch කරගත්තට පස්සේ ඔයාලා මෙතන search කරගන්න ඕනේ canva කියලා. canva කියලා type කරගෙන ඔයාලා මේ විදිහට search කරගන්න. එහෙම search කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ app එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම කලින් download කරලා තියෙන හින්දා මම ආයෙ download කරගන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලා download කරගෙන මෙන්න මේ විදිහට open කරගන්න. ඉතින් open කරගත්තට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ වගේ interface එකකට. ඉතින් එතනට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් තියෙන search bar එකක්. අනේ search bar එක මත touch කරන්න. ඉතින් එහෙම touch කරගත්තට පස්සේ ඔයාලා මෙතෙන් type කරගන්න ඕනේ 2024 calendar කියලා. ඉතින් calendar කියලා type කරගෙන ඔයාලා මේක search කරගන්න. ඉතින් එහෙම search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලස්සන template ගොඩාරියක් එනවා. ඉතින් මෙතන පල්ලෙහාට ගියාට පස්සේ template ගොඩක් තියෙනවා. මම උඩින්ම තියෙන template එකට අදාළ කොහොමද මේ ෆොටෝ එක හදාගන්න කියලා දැන් කියලා දෙනවා. ඉතින් ඔයාලා උඩින්ම තිබ්බ calendar ෆොටෝ එකට touch කරන්න. අනේ විදිහට touch කරගත්තට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ වගේ interface එකට. ඉතින් එතන ගියට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ තියෙන ෆොටෝ එකක් තියෙන්නේ අන්න ඒක මත මෙන්න මේ විදිහට touch කරගන්න. ඉතින් එහෙම touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින් එනවා replace කියලා icon එකක්. අන්න ඒක touch කරන්න. ඉතින් ඒක touch කරගත්තට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ විදිහට gallery එකට කියලා ගිහිල්ලා ඔයාලගේ ඕනේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ඔයාලා මෙතනට add කරගන්න. ඉතින් එහෙම add කරගෙන මේ විදිහට ගානට adjust කරලා ඔයාලා හදා ගන්න. ඉතින් එහෙම හදාගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් මේ තියෙන 24 කැලෙන්ඩර් කියලා අන්න එක ඕනනම් ඔයාලට කැමති තැනකින් ඔයාලට ආස විදිහට ලස්සන විදිහට ඔයාලට මේ කැලෙන්ඩර් ඩිසයින් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම කලර් ඇඩ් කරන්න යන්නේ නැහැ. ඉතින් ඊනාට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට උඩින් තියෙන පල්ලෙහාට ඊතලයක් තියෙන අන්න එකෙන් තමයි මේක සේව් කරගන්න පුළුවන් හැකියාව ඇත්තේ. ඉතින් මම කරලා පෙන්නන්නම් කොහොමද මේක මේ 24 කැලෙන්ඩර් කියලා එකක් තියෙන මේ ඉතින් අන්නේ icon එක එහා මෙහා කරලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට touch කරලා ඔයාලට පුළුවන් මේක කැමති තැනකට අරන් ගිහලා තියලා ඔයාලා ලස්සනයි කියලා හිතෙන තැනකින් ඔයාලට මේක තියලා ඔයාලට මේක හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට මේක මේ විදිහට හදාගන්න. ඉතින් එහෙම හදාගෙන උඩින් පෙන්නන අර ඊතල පල්ලෙහාට save icon එක අන්න එක touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ මේ හදාගත්තු කැලෙන්ඩර් එක ඔයාලා gallery එකටම save කරගන්න. ඉතින් අද වීඩියෝෙන් කියලා දෙන්න ලෑස්ති මෙන්න මේ වගේ ලස්සන කැලෙන්ඩර් එකක් කොහොමද ඔයාලා හදාගන්නේ කියලා තමයි. ඉතින් ඔයාලා ෆොටෝ එකක් දාලා ඉතින් අද වීඩියෝ එක හොඳ ඇති කියලා මම හිතනවා. මොකද මේ අවුරුද්දේ අන්තිම වීඩියෝ එක මේක නිසා ඔයාලට මේ අවසන් වෙන අවුරුද්ද ගෙවිලා ලබන්නා වූ 2024 වසර සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි. අද වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. සියලු දෙනාටම සුබ දවසක්.